ආයි යාළුවනේ අපි අද හදමු චිකන් කරි එකක්. චිකන් කිලෝ එකක් අරන් තියනවා. ඒකට මම සුදු ලුණු ඉස්ම එකතු කර ගන්නවා. ඒකම ගම්මිරිස් කුඩුයි ලුණු කුඩුත් එකතු කර ගන්නවා. එකතු කරලා හොඳට අනා ගන්න. මස්සල හොඳට තැවරෙන්න. අපි මස් එකට ගත්ත සුදු ලුණු ඉස්මගේ සුදු ලුණු කෑලි ටික අරන් තියාගන්න. පස්සේ අපි මස් එකට එකතු කරන එකත් ලූරු ගෙඩියක් අරන් තියනවා. කරපිංචා දෙකක් අරන් තියනවා. සුදු ලුණු බික් දෙක තුනකුත් ගන්න. ගම්මිරිස් කුඩුත් ගන්න. තේ ඇඳි දෙකක් තුනක් වගේ කැමති සැර අනුව මිරිස් කුඩු තියෙනවා. අබ තියෙනවා. කහ කුඩු තියෙනවා. තුන පහ කුඩු තියෙනවා. මම ඇතිලියක් ලිපේ තියලා තෙල් මේසෙන් 4ක් වගේ එකතු කරගන්නවා. ඒකම මම අබ මේසෙන් දක්වා වගේ එකතු කරගන්නවා. අබ ටික හොඳින් පුපුරනවා ඉන්න. ඊට පස්සේ මම කපාගත්තු ලුණු ටික එකතු කරගන්නවා. ඒකම කරපිංචා රිගිලි දෙකක් මම එකතු කරගන්නවා. හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ සාමාන්‍ය ගානට බෙදෙන එක. මම මිරිස් කුඩුත් මේ සැඳි 3ක් වගේ එකතු කරගන්නවා. මම 3-5 මේ සැඳි 2ක් වගේ එකතු කරගන්නවා. ඒකම කහ කුඩුත් ස්වල්පයක් එකතු කරගන්නවා. ගම්මිරිස් කුට්ටියත් එකතු කරගන්නවා. මම එකතු කරන හොඳට කලවම් කරගන්නවා. දැන් අපි මස් එක එකතු කරගමු. මස් එක එකතු කරගෙන හොඳට කලවම් කරන්න. අපේ මිශ්‍රණය හොඳට මස් කැලි හොඳට ගෑවෙන එක. වතුර දැම්ම දාන්න එපා. හොඳට කලවම් කරගන්න මේක. මේ විදිහට ටික වෙලාවක් තියාගන්න. විනාඩි 2-3ක් වගේ. දැන් අපි වතුර එකතු කරගමු. වතුර එකතු කරගද්දී වතුර මස් කෑලි ටික සම්පූර්ණයෙන් යට වෙන්නත් නේ සාමාන්‍ය යට වෙන ගානට එකතු කරගන්න. එකතු කරලා මෙහෙම කලවම් කරලා ගින්දර ගොඩක් දාන්න නැතුව සාමාන්‍ය ගානට තියාගන්න. ඒකම මම කලින් අර තලාගත්ත සුදු ලුණු ටික එකතු කරගන්නවා දැන්. යුසගත්ත ටික එහෙමම රම්පේ කොලියකුත් එකතු කරගන්නවා. කෑලි වලට කඩාගෙන ඊට පස්සේ කලවම් කරගන්න ඒ ටිකත්. හරි දැන් මස් එක හදාගෙන ඉවරයි අපි. දැන් ඉතින් රස බලන්න තමයි තියෙන්නේ. ඔයාලත් මේ විදිහට හදලා බලලා මටත් කියන්න. ඔයාලත් කමෙන්ට් එකක් දාන්න.